අපි හදන්න යන්නේ පීට්සා එකක්. ඉස්සෙල්ලා අපි පීට්සා ඩෝ එක අනන්න ඕන. පැයක් එකමාරක් විතර තියන්න ඕන අනලා ඉවර වෙලා ප්‍රූෆ් වෙන්න. ඒ කියන්නේ පිපෙන්න. ඒ නිසා ඉස්සෙල්ලාම අපි ඒක කරලා ඉමු. ඒ අතරදී අපි ටොපින්ග්ස් ටික හදාගමු. මෙතන පාම් පිටි තියෙනවා කප්ස් 5ක්. මගේ කප් මෙෂර් එකකින් කප්ස් අරන් තියෙන්නේ. උණු වතුර, ලාවට උණු වතුර, උතුරන වතුර නෙමෙයි, lukewarm water. lukewarm water කියන්නේ සාමාන්‍යයෙන් එක්ක උතුරන වතුර එක මෙෂර් එකකට නිකන් වතුර සීතල ඇල් වතුර දෙකක්. ඊස්ට් ඕනේ. active yeast. මේවා පැකට්ස් තියෙනවා ගන්න සුපර් මාකට් වල. සීනි ටිකක් ඕනේ, ලුණු, තෙල්, මම ඔලිව් ඔයිල් පාවිච්චි කරනවා. මේක මෙතන තියෙන්නේ රෝස්මරි, ඩ්‍රයි රෝස්මරි. හරි, අපි බලමු හදන විදිය. දැන් මෙතන පිටි කෝප්ප 5ක් හලලා තියෙන්නේ. හැම වෙලාවෙම පිටි හලලා ගන්න. මේ බෝල් එකට same cup measure කෝප්ප 2ක් lukewarm water cups 2ක් ගන්නවා. මේකේ මෙතනදී මම උතුරන වතුර ගන්න එපා කිව්වේ. උතුරන වතුරට ඊස්ට් දැම්මොත් ඊස්ට් එක ඇක්ටිවේට් වෙන්නේ නැහැ. ඊස්ට් මැරෙනවා. ඉතින් එතකොට එකකින් වැඩක් වෙන්නේ නැහැ. ඊට පස්සේ පිටි මෝලිය පිපෙන්නේ. සීනි මේස හැඳි 2ක්. ලුණු තේ හැඳි 2ක්. ඇතර ලුණු එක අපි ඩෝ එක මේ පිටි එකට දාගමු. සමහරක් වෙලාවට ඊස්ට් මික්ස් එකකට ලුණු දැම්මොත් ඊස්ට් එක රයිස් වෙන්නේ නැහැ. ඉතින් මම පිටි එකට දාන්න. මේකට ඊස්ට් මේස හැඳි 2ක් දාන්න ඕන. මේස හැඳි, තේ හැඳි නෙමෙයි. ඒක අපි මේ වතුර එකට දාගමු. සාමාන්‍යයෙන් මේ එක පැකට් එකක් එක ටේබල් ස්පූන් එකක්. ඒ කියන්නේ ග්‍රෑම් 11ක් විතර තියෙනවා එකේ. මේස හැඳි 2ක්. මේක දාලා පොඩ්ඩක් කවලම් කරගන්න. මීට වැඩිය ලොකු බෝල් එකක් ගත්තොත් හොඳයි. මම ඇත්තට මේ අරන් තියෙන බෝල් එක මදි. මොකද ඊස්ට් එක පිපෙනකොට චුට්ටක් රයිස් වෙනවා. මේක මිනිත්තු 5ක් හෝ 10ක් තියන්න ඕන. එතකොට ඊස්ට් එක පිපෙයි. මම ඔයගලන්ට පෙන්නන්නම් ඊස්ට් එක පිපුණාම කොහොමද කියන්නේ කියලා. අපි මේක දැන් ටිකක් වෙලා තියෙනවා. දැන් ඔයගලන්ට පේනවා මේ ඊස්ට් එක රයිස් වෙලා තියෙන්නේ, ඇක්ටිවේට් වෙලා. මේ පෙන වගේ ඇවිල්ලා තියෙන එකයි. අපි මේක මේ පිටි එකට දාගමු. ඉස්සෙල්ලා හිමීට කලවම් කරගන්න. මේ ඩෝ එක ඒ තරම් හයිය තද ඩෝ එකක් වෙන්නේ නැහැ. පොඩ්ඩක් මෙලෙක්. ඒ නිසා බය වෙන්න එපා. ඒක මේ එක අහුවෙන්න විතරයි ඕනේ. හරි. දැන් අපි මේක ටිකක් අනාගත්තා. දැන් තෙල් ටික දාගමු. මේස හැඳි 2ක්. අතින් අනනකොට මේක ටිකක් වෙලා අනන්න ඕනේ. මිනිත්තු 10ක් වත් අඩු ගානේ අනන්න ඕන. ටිකක් අමාරුයි. ඩෝ හුක් එකක් එක්ක මික්ස් එකක් තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. ඒකේ දාලා මිනිත්තු 5ක් හෝ 6ක් වද්ද ගත්තා නම් ඇති. මේ විදිහට ඩෝ එකක් එයි ඔයගලන්ට. මම කිව්වේ එතරම්ම තද නැහැ. ගොඩාක් දියාරුත් නැහැ. සාමාන්‍යයෙන් හැන්ඩල් කරන්න පුළුවන් සයිස් ඩෝ එකක්. මේක මේ විදිහට එක්කහු කරලා හොඳට තව බෝල් එකකට මීට වැඩිය ලොකු සයිස් තෙල් චුට්ටක් දාගන්න. දාලා මෙහෙම වටේ ගාගන්න. දාලා මේ අනාගත්ත මෝලිය රවුමක් මෙහෙම බෝලයක් ෆෝම් කරලා මේකේ තියලා රෙදි කෑල්ලක් තෙමලා උණු වතුරෙන් නම් වැඩි හොඳයි. උණු වතුරෙන් තෙමලා හොඳට මිරිකලා මේක වහන්න. එහෙම රෙදි කෑල්ලක් ගන්න බැයි නම් ක්ලින් රැප් එකක් වුණත් කමක් නැහැ. හැබැයි සීල් වෙන්න හොඳට වහන්න ක්ලින් රැප් නම්. කළා ටිකක් රස්නේ තැනකින් තියලා තියන්න. එතකොට මේක කොහොමද පැයක් එකමාරක් වගේ තියන්න ඕන. එතකොට මේ ඩෝ එක මේ වගේ ඩබල් සයිස් වෙලා තියෙයි. ඊට පස්සේ මම පෙන්නන්නම් කොහොමද පීට්සා එක හදාගන්නේ කියලා. අනිත් එක මම කිව්වා වෙජිටේරියන් ෆිලින් එකක් කරනවා කියලා පීට්සා එකට ටොපින් එකක්. ඒකට මම අරන් තියනවා බේබි කෝර්න්, ග්‍රීන් ඔලිව්ස්, ලුණු, පාස්ලි, සුදු ලුණු. මේක මම කුක් කරන්නේ මේ වගේ. කෙලින්ම මම පීට්සා ඩෝ එක උඩට දාලා oven එකට දාලා බේක් කරනවා. අපි බලමු දැන් ඩෝ එක රෝල් අවුට් කරලා තුනි කරලා කොහොමද ප්‍රෙප් කරන්න කියලා oven එකට යන්න.
අපි ඊළඟ පීට්සා එක හදන්න බලමු. මේක මම පෙන්නන්නේ ඔයගලන්ට oven එකේ දැන් හැමෝටම kiln එකක් නැහැනේ. ගෙවල් වල ඉතින් අපි oven normal oven එකක බේක් කරන හැටි පෙන්නන්නම් මම. මේකත් අර විදිහටම පිටි දාලා හොඳට රෝල් කරගන්න. මේක අපි බේකින් ට්‍රේ එකකට ට්‍රාන්ස්ෆර් කරගන්නවා. මම බේකින් ෂීට් එකක් දාලා ලයින් කරලා තියෙන්නේ. බේකින් ෂීට් එකක් නැත්නම් පාච්මන්ට් පේපර් එකක් හරි ඔයිල් පේපර් එකක් ගත්තොත් ඒක උඩට තෙල් ටිකක් දාන්න ඇලෙනව නැත්නම් මම මේකට ට්‍රාන්ස්ෆර් කරනවා. දැන් මෙහෙම උස්සලා ගන්න ගියොත් මේකේ ෂේප් එක ඇදේ යනවා, ඊරෙන්න බලනවා. ඉතින් මම කරන්නේ මෙහෙම රෝලින් පින් එකටම මේක රෝල් කරනවා. මේ විදිහට කළා උස්සලා අරගෙන මේ ෂීට් එකට ට්‍රාන්ස්ෆර් කරනවා. මේකටත් අර ඉස්සෙල්ලා විදිහටම ටොමාටෝ පියුරේ මේකට හරි විදිහට ෆ්‍රෙෂ් ටොමාටෝස් වලින් සෝස් එකක් හදලා දාන්න ඕන. මට දැන් මේක කරන්න වෙලා නැති නිසා මේ දෙක දානවා. මේකත් හොඳට ස්ප්‍රෙඩ් කරගන්න. කළා මේකේ ටොපින් එකට අපි ගත්ත එළවලු ටික දාගන්න ඕන. ඉතින් ඉස්සෙල්ලා ආයි මොzzarella ඉස්සෙල්ලා එකේ වගේම හොඳට ස්ප්‍රෙඩ් අවුට් කරලා මේ කපාගත්ත vegetables එක ඉස්සෙල්ලා මම ලුණු ටික දානවා. පොඩ්ඩක් ලුණු වෙනම අතින් වෙන් කරන්න. මේ එකක්වත් අපි කුක් කරගත්තේ නැහැ. මොකද මම හිතනවා oven එකේ ඇතුලේ කුක් වෙන ප්‍රමාණය ඇති. garlic, baby corn, olives, green olives, black olives ඕන එකක් ප්‍රශ්නයක් නැහැ. මේකට කැමති එළවලුවක් දාන්න පුළුවන්. මේවම කියලා නැහැ. capsicum, bell pepper, මාළු මිරිස් එහෙම වුණත් කමක් නැහැ. flavorful එළවලු මොන හරි දාන්න. අර බෙරි වෙන ඒවා වගේ නිකන් zucchini ඒ වගේ ඒවා දාන්න එපා. වතුර උනනවා. හරි ඊට පස්සේ මේ කපාගත්ත parsley මම පොඩ්ඩක් ඉතුරු කරනවා. අනිත් ටික උඩින් දා ගන්නවා. කළා olive oil ආයි මේ සෑන්ඩක් විතර ස්ප්‍රින්කල් කරගන්න. මේක යන්න ඕනේ 180 degree oven එකකට මිනිත්තු 20ක් 25ක් අතර. අන්තිම මිනිත්තු 3 විතර මම oven එක ඉන්ක්‍රීස් කරනවා 200 degrees වලට. crust එකක් form වෙන්න ඕනේ හින්දා. මිනිත්තු 15කදී වගේ පොඩ්ඩක් check කරන්න oven එක. මොකද මම හැම වෙලාවම කියනවා හැමෝගෙම oven එක වගේ නෑ. ඒ නිසා පොඩ්ඩක් බලන්න මිනිත්තු 15කින්. මදි නම් තව ටිකක් වෙලා තියන්න. සමහරක් වෙලාවට සමහරක් අයගේ ovens evenly bake වෙන්නේ නැහැ. එක පැත්තක් අර වෙන්න බලයි. එහෙම වුණොත් tray එක හරවන්න. අපි oven එකේ දාලා බලමු කොහොමද එන්නේ කියලා. මේ අපි දැන් මේ පීට්සා එක oven එකෙන් එළියට ගත්තා. මම අර ඉතුරු කරගත්ත parsley ටික උඩින් ස්ප්‍රින්කල් කරගන්නවා. කළා රාස්නේ පිටින් මේකත් අපි ස්ලයිස් කරගමු.
අපේ vegetable pizza එකත් ready. මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් like කරන්න, subscribe කරන්න, යාළුවොත් එක්ක share කරන්න.